XML schema එක අපිට හඳුන්වන්න පුළුවන් XML schema definition කියලා. ඒකෙත් අර අග කැලේ තියෙන වගේ definition වගේ DTD වගේ තමයි. ඒක හැබැයි විදි දෙකකට තමයි XML එක define කරන්නේ. ඒකෙන් කරන දේම තමයි මේ XML එකත් අපිට සලකන්න පුළුවන් SQL එකක් වගේ හරි database එකක් වගේ කියලා. එහෙම හිතුවාම schema එකෙන් තමයි අර DTD එකේ වගේම මේකේ validity තියනවාද කියලා check කරන එක කරන්නේ. අපි කලින් DTD එකේ ගත්තු example XML එකම අපි XSD වලින් උත්තරොත් ඒ කියන්නේ schema එකකුත් හදලා බැලුවොත් අපිට ඒ දෙකේ වෙනස්කම් වටහා ගන්න පුළුවන්. දැන් අපිට මේ XML කියන දැන් DTD එකක් නම් අපිට ඉන්ලයින්ව ලියන්න පුළුවන්කම තිබුණානේ. ඒ වුණාට schema එකක් අපි මෙතන එක්ස්ටර්නල්ම තමයි ලියන්න පුළුවන්. අපිට ඉන්ලයින් ලියන්න බෑ. ඒ නිසා අපි මුලින්ම අපි books.xsd කියලා XSD extension එක තියෙන ෆයිල් එකක් හදාගන්නවා. ඒකට අපි XML declaration එක මුලින්ම දාගෙන ඊට පස්සේ schema එක ගන්න ඒකට වෙනම boilerplate එකක් මම ගත්තා extension එක නිසා. අපි බලමු අපි boilerplate එකේ ඒකේ XSD හරි XS හරි කියලා අපිට ඕන නමක් දාගන්න පුළුවන් මේ XML namespace එකට. ඒක රිෆර් කරන්නේ w3.com අර XML schema කියන ඒ URL එක රිෆර් කරලා තමයි ඒකට අනුව තමයි අපේ schema එක ගොඩනගන්නේ. එතකොට අපි namespace එකේ දාන නම අපේ හැමතැනම එකම නම භාවිත කරන්නේ. XSD හරි අපිට ඕනේ ගැළපෙන නමක් දාන්න පුළුවන්. ඊළඟට සාමාන්‍යයෙන් XX හරි XSD හරි ඒ වගේ නමක් තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ XSD element කියලා tag එකක් තියෙනවා. ඒ tag එකෙන් කියන්නේ අපිට අර කලින් වතාවේ අපි DTD එකේ බැලුවාම අපි දැක්කනේ අපි element එකක් අපි හැම element එකකටම element කියලා capital වලින් ලියුවා. අපි ඒකම මේ XML schema definition එකක් ලියනකොට ඒ වගේ අපිට තියෙන්නේ XSD හරි element කියලා tag එක. ඒ element කියන tag එකේ අපි name එකට දෙන්නේ අපේ root element එකේ තියෙන නම මේ වෙලාවට හැටියට එක bookstore. ඒ නිසා root element කියන කොටස මම මකලා ඒ වෙනකොට root දා ගන්නවා bookstore කියලා. අපේ root element එකේ ඒකනේ. මම කියන්නේ DTD වලට සමානයි කියලා. ඒ නිසා අපි ඒක දෙකත් එක්ක compare කරන තමයි මේක කරන්න පුළුවන් අපිට. දැන් අපේ පළවෙනිම එලිමන්ට් එක bookstore එක නිසා අපි මුලින්ම bookstore tag එකක් ගන්නවා. ඒකේ තියෙන්නේ book එකක් නේ. ඒක tag එකක්. අපිට ඊළඟට ලියන්න වෙන්නේ bookstore එක ඇතුලේ තියෙන්නේ book. book කියන එක tag එකක් නිසා අපි පාවිච්චි කරනවා ඒක complex type එකක් කියලා. දැන් complex element එකක complex type element එකක element එක use කරන්නේ කොහොමද කියලා අඳුනලා දෙන indicators කියලා තුනක් තියෙනවා. ඒකෙන් order එක indicate කරන්න අපිට all හරි choice හරි sequence කියලා හරි පාවිච්චි කරන්න පුළුවන්. all type එකේදී කියන්නේ ඒක ඕන order එකක් තියෙන්න පුළුවන්. හැබැයි ඒ child element එකත් occur වෙන්නේ එක වතාවයි කියලා. අපිට ඒක පාවිච්චි කරන්න බෑනේ. මොකද අපිට පොත් ගොඩක් තියෙනවා. ඒ පොත් ගොඩක් තියෙන නිසා අපිට එක වතාවක් විතරක් occur වෙනවා කියන්න බෑ. ඊළඟට නැත්නම් choice indicator කියලා තව එකක් තියෙනවා. ඒක කියන්නේ අපිට දෙකෙන් එකක් තියෙනවා. ඒ කියන්නේ එක් person කෙනෙක් employee කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් member කෙනෙක්. මම නැත්නම් answer එක yes හරි no හරි වෙන්න පුළුවන් වගේ තත්ත්වයක් තමයි choice එකෙන් කියන්නේ. මම තේරුම් වගේම තමයි. ඊට පස්සේ අනිත් එක තමයි sequence indicator. ඒක කියන්නේ අපිට මේ ටික මේ order එකටම තියෙන්න ඕනේ. හැබැයි ඕන ගානක් තියෙන්න පුළුවන්. අපිට දැන් මේ වෙලාවට all එක පාවිච්චි කරන්න බෑ. any order තිබුණොත් එක වතාවක් විතරක් උත්තර වෙන්නේ නැහැ. පොතක් ඒ නිසා අපිට පාවිච්චි කරන්න වෙන්නේ sequence indicator එක තමයි. ඉතින් ඒකක් දාන්න ඕනේ. sequence indicator තුළ අපි ඊළඟ book element එක නිසා element tag එකක් දාලා book කියලා ලියනවා. element tag එකේ ඒ book කියන්නේ complex element එකක්. අපි ඒක ඇතුලේ අපේ ඉතුරු tag ඒවා ටික දාන්න ඕනේ. අපි ඒකට
ඒකටත් complex type කියලා tag එක add කරලා ඒක ඇතුලේ ආයෙත් sequence එකක් කියලා දාලා අපි ඒකේ අපේ අනිත් element ටික add කරන්න පටන් ගන්නවා. කියන්නේ මම title එක element එකකුයි නම author වෙන element එකකුයි ඒ එලිමන්ට් වලට type කියලා තවත් attribute එකක් තියෙනවා. ඒ කියන්නේ අපි string නම් string නැත්නම් integer නම් integer කියලා අන්න එහෙම type එක දාන්න ඕන. ඊළඟට ඒක අපි author ටත් දැම්මහම අපිට author ලා ගොඩ දෙනෙක් ඉන්නවනේ. ඒ නිසා අපි තව attribute එකක් දානවා max occurs කියලා. ගොඩ දෙනෙක් ඉන්න නිසා අපි unbounded කියලා ඒකට value එක යොදා ගන්න ඕන. තව අපිට value එකක් තියෙනවා නම් maximum limit එකක් ඒ ගානක් දාගන්න පුළුවන් ඔකට. min occurs කියලා තව එකක් තියෙනවා. ඊළඟට අපි year attribute එක element එකයි ඊට පස්සේ එකත් type එක string අපිට price එකේ නම් අපිට type එක string හරි නැත්නම් decimal කියලා තව type එකක් තියෙනවා. ඒකත් දෙන්න පුළුවන්. මේ වෙලාවේ මම string කියලා ගන්නවා මේකට. ඒ වුණාට decimal තමයි මේ වෙලාවේ හරියන්නේ. මේ තියෙන තව ඒ වගේ type boolean decimal integer positive integer සහ url වලට තව type එකකුත් තියෙනවා. මේ තව date time G month කියන Gregorian year Gregorian month කියලා G month G year කියලා තව attribute තියෙනවා. ඊළඟට අපිට අපි attribute අපිට category කියලා attribute එකක් තිබුණානේ. ඉතින් ඒකේ නම category කියලා අපි දාගන්න ඕනේ. ඒක optional attribute එකක් නෙමෙයි. ඒ නිසා අපි use කියන එක පාවිච්චි කරලා අපි දානවා ඒක required prohibited optional required කියන එක අතරින් required කියලා අපි select කරගන්නවා. එතකොට ඒක select කරලා ඊට පස්සේ අපි ඉතුරු අපේ value ටික මේ category එක දැන් අපි restrict කරන්න ඕනේ. ඒකට අපි simple type tab එකකින් මේ restriction එක cover කරන්න ඕනේ. ඔන්න ඊළඟට අපි ලියන්නේ restriction tag එක. ඒ tag එකේ අපිට type එක තියෙන්න ඕන base කියලා attribute එකක් තියෙනවා. ඒකේ value එක වෙන්න ඕන අර string එකක් කියලා. ඒ කියන්නේ අපේ value එක string නේ. ඒ නිසා අපි string කියලා දානවා. දැන් string value ගොඩක් තියෙන නිසා අපිට ඊළඟ වෙලාවේ restriction එකේදී අපිට ලියන්න වෙන්නේ ඒක enumeration කියලා වෙනම tag type එකක දාලා තමයි අපි මේ value ටික add කරගන්න ඕනේ. element හරි attribute හරි නෙමෙයි. ඉතින් ඒකට අපි දානවා enumeration කියලා. අපි අර value ටික දානවා. type එක අපි උඩ දැම්මනේ. ඒ නිසා එහෙම දාන්නේ. ආයේ enumeration type එකේ cooking කියලා දාලා ඊට පස්සේ enumeration web enumeration children පොත්වල type ටික තියෙන්න ඕනේ මේවමයි කියලා අපි දානවා. දැන් ඒ වුණාට මෙතන අපිට error එකක් පෙන්නනවා. ඒ පෙන්නන්නේ අපි හැමතිස්සෙම attribute එක ලියන්න ඕන අර sequence එකට පස්සේ නිසා. දැන් අපි title author කියලා එක දැම්මන්ට පස්සේ තමයි අපි attribute එකක් දාන්න ඕන ඒ අදාළ tag එකේ. දැන් error එක හරි ගියා. දැන් title එකේ නමේ value එකයි එයාගේ attribute එකේ value එකයි දෙකක් තියෙන නිසා අපි දාගන්න ඕන එක complex type attribute element එකක් කියලා. ඊට පස්සේ අපි ආයෙමත් අපේ attribute එක ලියන්න ඕන attribute එකේ නම තියෙන. කියන්නේ lang කියලා. name equal lang කියලා. ඊට පස්සේ අපිට මේ language එක ඇතුලේ අපිට තියෙන්න පුළුවන් ඒක simple type එකක් වෙනවනේ.
ඒ සිම්පල් ටයිප් එකේ අපි කලින් වගේ රෙස්ට්‍රික්ෂන් එකක් දාගන්න ඕනේ ඉංග්‍රීසි සිංහලයි කියලා වැලියු විතරයි තියෙන්නේ කියලා. ඒ නිසා අපි බේස් එක දාගන්නවා ඒකෙත් ස්ට්‍රින්ග් එකක් ඒ කියන්නේ. මේ දෙකම ස්ට්‍රින්ග් නිසා ස්ට්‍රින්ග් කියලා දාගන්නවා බේස් එක. ඒකේ එතකොට එනියුමරේෂන් එකක් විදිහට අපි en කියන වැලියු එකයි si කියන වැලියු එකයි දාගන්නවා. දැන් ඊළඟට අපි කම්ප්ලෙක්ස් ටයිප් එකක් කියලා දාගත්තට ඒකට එයාගෙම වැලියු එකකුත් තියෙන නිසා අපි ඒක දාන්න ඕනේ මික්ස්ඩ් කියලා. ඒ කියන්නේ අපිට හැරි පොටර් නම් හැරි පොටර් කියලා වැලියු එකයි එයාගේ ඇට්‍රිබියුට් එකයි දෙකම තියෙනවානේ. ඒ නිසා තමයි මික්ස්ඩ් කියලා දැම්මේ. අර යූස් එකේ රික්වයර්ඩ් කියලා දානවා අපේ ඇට්‍රිබියුට් එකට අපි කලින් දැම්මේ නැති නිසා. මේ එරර් එක අපිට ආවිල්ලා තිබුණේ අපි මේක කම්ප්ලෙක්ස් ටයිප් කියන ගමන්ම ටයිප් එක ස්ට්‍රින්ග් කියලා දුන්නු නිසා. කම්ප්ලෙක්ස් ටයිප් එකකට ටැග්ස් ගොඩක් තියෙන්න ඕන නිසා ඒක බලාපොරොත්තු වෙනවා තනි වැලියු එකක් තියෙන එකක් නැහැ කියලා. ඒ නිසා අපි ඒක අයින් කරගත්තොත් අපිට මේ එරර් එක නැති කරගන්න පුළුවන්. අපි දැන් මේ SQL schema එක validate එකෙන් ටෙස්ට් කරලා බලමු. කලින් validate එක මම පාවිච්චි කරනවා. මම ෆයිල් එක විදිහට මේක යූස් කරනවා. මේ එරර් එක අපිට ආවේ අපි මෙතන එක පොතක් විතරයි වෙන්නේ කියන්නේ අපි කිව්වේ නැහැ මෙතන එක පොතකට වඩා තියෙන්න පුළුවන්. ඒ නිසා අපි ඔකරන්ස් ගන්න max occurs කියන එක unbounded වලට දෙන්න ඕනේ. එක පොතක් විතරයි වැඩි ඉදිරියට තියෙන්නේ. ඒකෙන් අපි මෙන්න ෆයිල් එක අප්ලෝඩ් කරලා බලන්න. අදකට ටික එක සිලෙක්ට් කරන්න ඕනේ නැත්නම් external schema එකක් ඇඩ් කරන්න මෙතන මේක එන්නේ කියන්නේ. මේ කියන්නේ අපේ ඩොකියුමන්ට් එක වැලියු කරගන්න මෙතන අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒක වෙනස් කරනකොට අපි බලමු මොනවා හරි අපිට මේකම වැලිඩේට් වෙනවා. කලින් වගේ අපිට ඔයත් එකක් ඕන කියලා ඔයාලට මේකට මේකත් එක්ක චෙන්නන්න බලන්න පුළුවන් අපි ඊළඟට බලමු XML schema වගේම අපි XML query වලින් කොහොමද වැඩ කරන්නේ කියලා. ඒකත් XPath වල related කියන පුළුවන් දැන් DTB වලට XML සමාන වගේ XPath එක X query එකට සමානයි කියන්නේ. අපි ඒක නේ ඊට කතා කරන්නේ.